2023 සෙප්තැම්බර් මාසේ අපි අනගි අවස්ථාවක් ලබලා දුන්නා නර්සිං ඉගෙන ගන්න පුළුවන් කට්ටියට ෆ්‍රී ඇවිල්ලා ඉගෙන ගන්න එක්සත් රාජධානියට. ඒ අවස්ථාවෙන් උපරිම ප්‍රයෝජන ගත්ත ළමයි කීප දෙනෙක් අද වෙනකොටත් මෙම BSc Nursing නොමිලේ දෙන ප්‍රෝග්‍රෑම් එක හදාරමින් සිටිනවා. මෙන්න ඔයාලට තවත් ඒ වගේ අවස්ථාවක් ලැබිලා තියෙනවා. හැබැයි මේකේ තියෙන්නේ ලිමිටඩ් සීට්ස්. ඒක නිසා ඔයාලට මේ නොමිලේ ලැබෙන අවස්ථාව ඉක්මනින්ම ප්‍රයෝජන ගන්න කියලා මං ඔයාලට ආරාධනා කරනවා. BSc Nursing program එක ගැන මං කතා කළොත් මේක අවුරුදු 3ක ප්‍රෝග්‍රෑම් එකක්. සම්පූර්ණයෙන්ම නොමිලේ. ඔයාලට සතයක්වත් ගෙවන්න උවමනා නෑ. හැබැයි ඔයාලා මේක ඉවර කරාට පස්සේ අවුරුදු 2ක් NHS එකට වැඩ කරන්න බැඳී ඉන්නවා. ඒකත් නිකන් නෙමෙයි, ඔයාලට ඒ කාලෙට සරිලන වැටුපක් එක්ක. ඊට පස්සේ අවුරුදු 2 කම්ප්ලීට් කරාට පස්සේ ඔයාලට ඕන නම් ඒක දික් කරගන්න පුළුවන් එක්සත් රාජධානී ස්ථිර පදිංචිය දක්වාම. මේ නර්සිං ප්‍රෝග්‍රෑම් එකට ඇතුළත් වීම සඳහා ඔයාලට අඩු තරමේ ඇඩ්වාන්ස් ලෙවල් B3ක් සහ ඊට උඩින් තියෙන්න ඕන. ඒක හැබැයි බයොලොජි සබ්ජෙක්ට්ස් වලින් තිබ්බොත් වඩා හොඳයි. එහෙම නැති වුණා කියලා ප්‍රශ්නයක් නෑ. මේකෙදි IELTS අවශ්‍ය නැහැ. ඒ වුණාට අපි ඔයාලගේ ඉංග්‍රීසි දැනුම මැනලා බලනවා. මේ අවස්ථාවට සහභාගී වෙන්න අවශ්‍ය අය මේ පහළ තියෙන ලින්ක් එක ක්ලික් කරලා ඉක්මනින්ම ඔයාලගේ විස්තර අපිට ලබා දෙන්න. මතක තියාගන්න මේ අවස්ථාව දෙන්නේ පළවෙනි කීප දෙනාට පමණයි. ඒක නිසා ඔයත් පළවෙනියා වෙන්න.